හායි යාළුවනේ, ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ ඒකෙන් YouTube channel එකත් එක්ක. අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ WOW app එකෙන් GB එකක් කොහොමද දිනාගන්නේ කියලා ෆ්‍රී සෝන් වෙබ් අඩවිය භාවිතා කරලා. ඉතින් මෙන්න මේ විදිහට ෆ්‍රී සෝන් අපි ඔන් කරගන්න ඕනේ. ඇත්තටම කියනවා නම් ෆ්‍රී සෝන් එකෙන් සාමාන්‍යයෙන් ඕනම පුද්ගලයෙකුට උදෑසන කාලයේදී, ඒ කියන්නේ 12ට පෙර GB MB 10ක් 20ක් 100ක් 50ක් හෝ 300ක් දිනාගන්න පුළුවන්. හැබැයි මං අද කියලා දෙන්න යන්නේ ඊට අමතරව ෆ්‍රී සෝන් එකෙන් කොහොමද GB එකක් දිනාගන්නේ කියලා. මේක සාමාන්‍යයෙන් සිම් එකකට දවස් පහකට සැරයක් විතර ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති මට ඔෆර්ස් නෑ කියලා පල්ලෙහා තිබුණත් මෙන්න මෙතන උඩ අපි දකුණු අත පැත්තට ෆෝන් එකේ කියරවලා අදිද්දි මෙතන GB එකක් දිනා ගන්න පුළුවන් කියලා පැයක් ඇතුළත ඒක ඉවර කරගන්න ඕනේ GB එකක්. ඉතින් මේ GB එක ඔන්න මං get now කිව්වා, get now කියන බටන් එක ඔබනවා. එතකොට GB එකක් හම්බ වෙනවා අපිට. ඉතින් ඔයාලත් ඔය මේ විදිහට GB එකක් මේ ඇක්ටිවේට් කරගන්න ඔයාලගේ ෆෝන් එකට. ඉතින් මගේ YouTube channel එක subscribe කරන්න කියලා මතක් කරගන්න.